මගීන් 200කට අධික සංඛ්‍යාවකට මරු කැඳවමින් අද පස්වරුවේ සිදු වූ ඉන්දීය ගුවන් අනතුරින් එක් මගියෙකු පමණක් දිවි ගලවාගෙන ඇති බව ඉන්දීය මාධ්‍ය වාර්තා කරනවා. අනතුරින් පැය කිහිපයකට පසු ඉන්දිය ඇතුළු ලෝක මාධ්‍ය වාර්තා කළේ එම ගුවන් අනතුරින් එහි ගමන්ගත් සියලුම මගීන් ජීවිතක්ෂයට පත් වූ බවයි. කෙසේ නමුත් අදාළ ගුවන් යානයේ 11 ඒ ආසනයේ සිටි මගියා දිවි ගලවාගෙන ඇති බව මේ වන විට ඉන්දීය මාධ්‍ය වාර්තා කරනවා. මෙලෙස දිවි ගලවාගෙන ඇත්තේ ඉන්දීය සම්භවයක් ඇති විශ්වාස් නම් 40 හැවිරිදි බ්‍රිතාන්‍ය ජාතිකයෙක්. ඔහු තම පවුලේ අය බැලීමට දින කිහිපයකට ඉන්දියාවට පැමිණ තිබෙනවා. ඔහු සිද්ධිය පිළිබඳ මෙසේ අදහස් දක්වා තිබෙනවා. ගුවන් ගත වෙලා තත්පර 30ක් විතර යනකොට විශාල ශබ්දයක් ආවා. ඒ සමග යානය කඩාගෙන වැටුණා. ඒ සියල්ල ඉතා ඉක්මනින් සිදු වුණා. විශ්වාස් කිව්වේ එවැනි අදහසක්. කෙසේ වෙතත් මෙම යානය අනතුරට පත්වන විට එහි මගීන් 242 දෙනෙකු සිට තිබෙනවා.